ආයුබෝවන් මගේ යාළුවෝ හැමෝටම. ඉතින් ඔන්න මම ඔයාලට අදත් අලුත් පාඩමක් අරගෙන ආවා. ඊට කලින් අපිත් එක්ක අදාළුතින් යාළුවෙක් එකතු වෙනවා නම් ඔයාලා මුලින්ම කරන්න ඕනේ අපේ මේ වැඩසටහනේ පළවෙනි පාඩම බලන්න. පළවෙනි පාඩමේ ඉඳලා පිළිවෙලට බලාගෙන එන්න. ඉතින් මේ වෙනකම් කරපු හැම පාඩමකම ලින්ක්ස් ටික පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ මම ඔයාලට දීලා තියෙනවා. ඉතින් වෙනදා වගේම මම හිතුවා අදත් පොඩි පින්තූරයක් බලාගෙන පොඩි වාක්‍ය ටිකක් ඔයාලට කියලා දෙන්න ඕනේ කියලා. ඉතින් එහෙනම් ගිය සතියේ වගේම අලුත් වාක්‍ය ටිකක් අදත් මම ඔයාලට කියලා දෙනවා. අපි බලමු පින්තූරයක් බලාගෙන වාක්‍ය කියන්නේ කොහොමද කියලා. ඉතින් එහෙනම් ඔන්න ඔයාලට අද ලස්සන කේක් එකක් පේන්න තියෙනවා. අපිට පුළුවන් මුලින්ම මේකෙන් මෙන්න මෙහෙම කියන්න. This is a cake. This is a cake. ඒ කියන්නේ මේක කේක් එකක්. This is a cake. මේක කේක් එකක්. ඉතින් අපිට ඒක තමයි මුලින්ම කියන්න පුළුවන් දේ. ඊට පස්සේ මේ කේක් එක දැක්කම මොකද හිතෙන්නේ? මේක දැක්කම ගොඩක් රස පාටට පේනවා. ඉතින් එහෙනම් ඒක චුට්ටක් අපිට මේකෙදි කියන්න පුළුවන්. කොහොමද කියන්නේ? It looks yummy. It looks yummy. ඒ කියන්නේ ඒක රස පාටයි. It looks yummy. ඒක රස පාටයි. It looks yummy කිව්වම ඒක රස පාටයි. ඒක ගොඩක් රස පාටයි කියන්නේ කොහොමද? It looks very yummy කියලා කියන්න පුළුවන්. තව එකක් අපි බලමු. This cake has yellow and green borders. This cake has yellow and green borders. ඔයාලට පේනවා මේකේ කහ පාටිනුයි කොළ පාටිනුයි borders ගිහිල්ලා තියෙනවා. එහෙනම් ඒ ගැන තමයි අපි දැන් මේ කිව්වේ. This cake has yellow and green borders. ඒ කියන්නේ මේ කේක් එකේ කහ පාටයි කොළ පාටයි borders තියෙනවා කියලා තමයි කියන්නේ. ඒක නිසා මේක ලස්සනට වර්ණවත් වෙලා පේනවා කියන එකත් අපිට කියන්න පුළුවන්. එහෙනම් ඒක කියන්නේ කොහොමද? So it's very colorful. So it's very colorful. ඒ කියන්නේ ඉතින් ඒක ගොඩක් colorful, ගොඩක් වර්ණවත් කියලා තමයි කියන්නේ. So ඉතින් it's very colorful. ඒක ගොඩක් වර්ණවත්. තව මොකද්ද පේන්නේ ඔයාලට? මේ කේක් එක උඩ ස්ට්‍රෝබෙරි දෙකක් තියෙනවා. ඒකත් අපිට කියන්න පුළුවන්. කොහොමද කියන්නේ? There are two strawberries on the cake. There are two strawberries on the cake. ඒ කියන්නේ මොකද්ද? කේක් එක උඩ ස්ට්‍රෝබෙරි දෙකක් තියෙනවා කියලා තමයි කියන්නේ. There are two strawberries on the cake. කේක් එක උඩ ස්ට්‍රෝබෙරි දෙකක් තියෙනවා. ඉතින් ඒක තමයි මේ කියලා තියෙන්නේ. මේ ස්ට්‍රෝබෙරි ඉදිලා තියෙන්නේ. ඉතින් අපිට එහෙනම් ඒ ගැන චුට්ටක් කියන්න පුළුවන්. කොහොමද කියන්නේ? The strawberries are ripe. The strawberries are ripe. ඒ කියන්නේ strawberry ඉදිලා කියලා තමයි මේකෙන් කියන්නේ. The strawberries are ripe. strawberry ඉදිලා. තව අපිට කියන්න පුළුවන් දෙයක් තමයි පේනවා රෝස පාට cake tray එකක්. ඉතින් ඒ ගැනත් චුට්ටක් කියමු. The color of the cake tray is pink. The color of the cake tray is pink. ඒ කියන්නේ cake tray එක රෝස පාටයි. ඒක තමයි මේ කියන්නේ. The color of the cake tray is pink කියලා. එහෙනම් cake tray එක ගැනත් කිව්වා. දැන් පේනවා candles තියෙනවා. ඒ කියන්නේ ඉටිපන්දම් තියෙනවා. ඒ ගැනත් චුට්ටක් කියමු. There are 4 candles on the cake. There are 4 candles on the cake. candles කියලා කියන්නේ ඉටිපන්දම් වලට 4 candles. candles 4ක් තියෙනවා. ඉතින් ඒක නිසා කියලා තියෙනවා there are 4 candles on the cake කියලා. cake එකේ candles 4ක් තියෙනවා කියලා තමයි කියන්නේ. මේ candles පත්තු වෙලා තමයි තියෙන්නේ. එහෙනම් ඒකත් චුට්ටක් කියමු. those are lighting. those are lighting. ඒ කියන්නේ ඒවා පත්තු වෙනවා. those are lighting. ඒවා පත්තු වෙනවා. ඒවා දැල් වෙනවා. ඒවා පත්තු වෙනවා කියලා තමයි කියන්නේ. ඉතින් ඒකත් ලේසි. එහෙනම් අපි අන්තිම වාක්‍ය විදිහට මෙන්න මෙහෙම කියමු. I like eating cakes. I like eating cakes. ඒ කියන්නේ මොකද්ද? මම කේක් කන්න ආසයි. I like eating cakes. මම කේක් කන්න ආසයි. ඉතින් එහෙනම් මේ කේක් එක දිහා බලාගෙන ඔන්න ඔය වගේ දේවල් ටිකක් අපිට කියන්න පුළුවන්. වාක්‍ය 10ක් මම ඔයාලට දැන් කියලා දුන්නා. ඉතින් මේ පින්තූරේ පෙන්නලා පොඩි අයත් එක්ක මේ විදිහට මම කිව්ව දේවල් ටික මුලින් පුරුදු වෙන්න. ඊට පස්සේ මීට අමතරව ඔයාලට පේන දේවල් ටික එයාලත් එක්ක මුලින්ම සිංහලෙන් කතා කරන්න. සිංහලෙන් කියලා ඉවර වෙලා ඊට පස්සේ ටික ඒවා ඉංග්‍රීසි වලින්ම කියන්න පුරුදු වෙන්න. ඉතින් එහෙනම් ඔය පින්තූර බලාගෙන ඔයාලා තව දේවල් කියන්න බලන්න. ඒ වගේම පොඩි අයටත් මේ ටික හරියට කියලා දෙන්න. අපි එහෙනම් අලුත් පාඩමකින් ලැබෙන සතිය හම්බ වෙමු. ඒ හම්බ වෙනකන් ඔයාලා හැමෝටම සුබ දවසක්.